टेलीग्राम बोर्ड फोन डाउनलोड बैकग्राउंड रिमूव कर चैट जीपीटी विस्तार होगा फोन नंबर भी तरह मिनिमम टेलीग्राम मैपर कर पार्ट वन वीडियो मीट मस दिन पोडा बल चाने वीडियो वीडियो अनिवार्य वीडियो बल वीडियो बल अदीक पार्ट टू वीडियो मेकेदल यूजफुल यूजफुल टेलीग्राम बोर्ड पहाक्त मार्गन इधन आप वीडियो गेम बल मुना टेलीग्राम बोर्ड को मेव यूज करें मुना करना पुलवा इतनी हम देख मे वीडियो कथाकट कल पड़ी देखो मम्मी एपे खादीन मगे चानल सब्सक्राइब कर लाइन कट्टी मे एपे फ्री एपे मे चानल बरदे वाले हम देख मे एपेमा दी इतनी उदाहरण वाटे ग्राफिक डिजाइन करना हम टेम्पलेट फ्री देना लाइट रूम फोटो एडिट कर लाइट रूम प्रीसेट दह दह पान दह मे हम देख फ्री देना साथी साथी आप लाइट रूम प्रीसेट दह दह अपलोड करना पीएनजी ओना पीएनजी फॉर्मेट इतकोट एक डॉक्यूमेंट इतकोट फ्री डेटा इतना डेटा पैकेज विस्तार इतना कोल फॉरवर्ड कर फोन एंड मे वा को मे हम देख यूट्यूब दाने बरी दी वाले हम देख मे एपेगा मेगा बैठ नमेंटा दिन प्ले स्टोर के एपेगा तीन तीन प्ले स्टोर एप डाउनलोड करके मोगलांट हम दाम डेली मेसेज स्कैम आगे दीवाना डेटा पैकेज रिलीजना हम दाम उदय मेसेज पवाइनवा मैं डेटा पैकेज तीन ट्राई कल बल्ला తీయన ఒకలంట బలన్న కూడా మనం కూడా మతకనే తామ ఎప్పక టెస్టింగ్ కన్నగా మనం తీయండి ఇది ఒకలంట తా కూడా ఇసరాట దేవల్ ఇసరాట యాడ్ చేయను ఇది ఒకలంట పులవన్ ప్లే స్టోర్ కి పాండటెక్ హెల్ప్ కి సర్చ్ ఎక్కడ దాలా ఏ ఎప్పక పొడ్డక్ అరగిన బలన్న తామ డెవలప్ కన్నగా మనం తీయండి ఇది ఎనం అపియము వీడియో ఎకట ఇది ములిమ్మ కియన్నోనే అనివార్యం మే దేవల్ హమదయాత్మ కరన్న టెలిగ్రామ్ యాప్ ఎక వాగే ఫోన్ ఎకే తీయన్నోనే ఇది ఆ మేద్రమ ములిమ్మ మగే టెలిగ్రామ్ యాప్ ఎక ఓపెన్ కరగన్నో ఇది ఒకలంట టెలిగ్రామ్ యాప్ ఎకే ఉడమ తీన మెన్న మెతన సర్చ్ కరన్న ఐకాన్ ఎక ఓయా ములిమ్మ మెన్న మే సర్చ్ కరన్న ఐకాన్ ఎక టచ్ కరగన్న ఇటు పస్సా మెన్న सर्च कर फंक्शन रॉबर्ट वी टू की डिस्प्ले की बैठने मेन मेन मेतन सर्च कर मेन मेक टच करना मेतन स्टार्ट के बटन का तीन अंत टच करना मित्र टच कर पास मित्र वेड गुडक करेंगे गुडाक तीन मंगल मित्र पेन वाट मित्र शोर्ट यूआरएल मेकना गुडाक दिख यूआरएल तीन गुडाक दिख लिंक तीन मकर लिंक तीन एवं काटर एवं डॉक्यूमेंट सीवी दाँडना वाटे लोक लिंक पड़ी करना बुड़वा मे शोर्ट यूआरएल शोर्ट करना बुड़वा इधन मित्र तब तीन पासवर्ड जनरेट वाट मकर पासवर्ड जनरेट करना मे करवा वे सर्च का ट्रांसलेट तीन ओनम लांग्वेज ट्रांसलेट हे सिंगल लांग्वेज मेकटा अंकिता इंक्लूड पास टेक्स्ट वॉइस के लिए वाक्य पैराग्राफ मेके टाइप कर वॉइस कल मैं कौर वर की वॉइस कल तीन टेक्स्ट टाइप कल तरह ट्राई कल बल रीनेम फाइल ओनम फाइल रीनेम कर స్క్రీన్ తీను ఇటు పస్సు వాట మిత్ర పేన అది పొడి ఎర్రో ఎక తీను మనం ఎర్రో ఎక టచ్ కరాట పస్సు ఒగలంట మే అని టిప్స్ టికత్ మెతంట లోడ్ దేను వాట పేన క్రిప్టో క్రిప్టో ల దెన్ యాన మార్కెట్ ఎక మే కాయిన్ వల యాన మార్కెట్ ఎక యుఎస్డి యుఎస్డిటి మనం ఐ కాయిన్ వల యాన మార్కెట్ ఎక లైవ్ మార్కెట్ ఎక వాట బలా గన్న పులువా ఇలాగే మే యుఎ ఇన్ఫో కిట్ ఎకక్ తీను ఏకే తోగాన గొడక్ దేవల్ కర గన్న పులువా ఇలాగే మే అప్లోడ్ లోగో సర్చ్ క్రియేట్ క్యూఆర్ వాట ఓనమ క్యూఆర్ కోడ్ ఎక క్రియేట్ కర గన్న పులువా మేకే ఇటు పస్సు క్యూఆర్ కోడ్ ఎక క్రియేట్ కర గన్న పులువా इट बस इमेज स्टिकर बोलवा इट बस ट्रू कॉल मगोला ट्रू कॉल पार्ट वन वीडियो की ओर नमक नाम दाले डीटेल इमेल को बलाक अवील तीन इट बस मैं एरो क्लिक आई मत इसहाट आना इसहाट की बस मैं बलावा इनक्रिप डीक्रिप्ट करना फाइल क्लॉक अनलॉक करना देवल करना बस डिक्शनरी अदर से देवाली मुझे मेके ट्राई कर मत मेके हमेक ट्राई कर मेके मैं बोर्ड्स पहाग्यान रिव्यू कर मेदा ट्राई कल पेन्न मेतन तीन शॉर्ट यूआरएल की मम्मी का पलवे ट्राई करना मिन्न मेक टच कर पास मेतन की तीन सेंड लिंक यू वांट टू बी शॉर्ट अगलंट मेके शॉर्ट कर लिंक इवान कील की आने मैं फेसबुक प्रोफाइल कट मोट मैंने मेके लिंक इवान मैंने मेतन मैं थ्री डॉट टच कर टच कर मिन्न मेतन तीनवा कॉपी लिंक मैं मिन्न मेक कॉपी कर गवा कॉपी कल मिन्न मेतन टैवी
මෙන්න මෙතනට ඒ ක්ලික් පේස් කරගන්න වට පේනවා ගොඩක් ලොකු ලින්ක් එකක් ගොඩක් දිග ලින්ක් එකක් ඉතින් වට පුළා මෙන්න මේක මෙතනින් සෙන්ඩ් කරගන්න මේක සෙන්ඩ් කරාට පස්සේ ඔයගලන්ට පේනවා එයා අපිට ඒ ලින්ක් එක ගොඩක් ෂෝට් කරලා අපිට එවලා දිනවා වට මෙන්න මේ ලින්ක් එක ටච් කරාට පස්සේ ඔයාගේ අර ෆොටෝ එකට තමයි ලෝඩ් වෙන්නේ ඉතින් ඉතින් මේ වගේ ගොඩක් ටිප්ස් දෙනවා ඉතින් ඒවත් අනිවාර්යයෙන්ම ට්‍රයි කරලා බලන්න එහෙනම් අපි බලමු දෙවනි බොට් එක මොකක්ද කියලා මේකේ දෙවනි බොට් එක තමයි APK ඩවුන්ලෝඩ් ඉතින් මෙන්න මේකෙන් වට පුළා ඕනම ඇප් එකක් ප්ලේ ස්ටෝර් එකෙන් නැත්තම් Huawei ඇප් ගැලරි එකෙන් ඩවුන්ලෝඩ් කරනවා වගේම ඔයාටේකේ ඇප් APK එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාගේ සාමාන්‍යයෙන් Huawei phone එකක් නම් ඔයාගේ phone එකේ Play Store නැත්තම් Huawei ඇප් ගැලරි ඒවා හරියට connect වෙන්නේ නැත්තම් ඔයාටේකේ APK එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ APK එක ඔයාට ඕන තැනක save කරන්න පුළුවන්, ඕන තැනක තියාගන්න පුළුවන්, ඕන ගේට send කරන්න පුළුවන්, Play Store වලින් ඩවුන්ලෝඩ් කරනවා වගේ නෙමෙයි. ඉතින් APK ෆයිල් එක ඔයාර ඩවුන්ලෝඩ් කරගන්න මෙන්න මෙතන search කරන්න APK download කියලා මෙන්න මෙතන search කළා. මෙතන start button එක touch කරන්න. ඊට පස්සේ මේගොල්ලෝ කියනවා ඔයාට මොකක්ද ඕන app එක හෝ game එක හෝ ඕනම දෙයක් කියන්න. මේකේ APK එක මේගොල්ලෝ අපිට හදලා දෙනවා කියලා. ඉතින් මේ විදිහටම මේගොල්ලෝ තාම Remini කියන app එක try කරලා නැත්නම් try කරලා බලන්න. ඒකත් ගොඩක් useful app එකක්. ඉතින් ඒක ගැන මම සමහර video එකක් දාලා ඇති. මෙතන මම Remini කියලා send කරගන්නවා. මෙහෙම Remini කියලා send කරලා පස්සේ ඔයාට පේනවා ගොඩක් link අපිට ආවා. අපි බලමු මෙතනට පේනවා පළවෙනි එකම Remini AI photo enhancer කියලා දෙනවා. ඉතින් ඔයාලට මේ link එකේ මේ app එක download කරගන්න පුළුවන්. එතකොට මේගොල්ලන්ගේ තව suggestions තියෙනවා මෙතන. Google Photos, CapCut, Snapchat, Google Meet, Canva, Messenger, Facebook මෙන්න මේ හැම එකම APK ඔයාලට මෙතනින් download කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි බලමු ඊළඟ bot එක මොකක්ද කියලා. ඊළඟ bot එක තමයි text to speech. ඉතින් මේ විදිහම text to speech කියලා මෙන්න මෙතන type කරගන්නවා. මේ උඩම තියෙන එක මම මෙතන touch කරගන්නවා. ඊට පස්සේ start කියන button එක touch කරගන්නවා. ඔයාලට මොකක් හරි ඕනම text එකක් තියෙනවා වයිතන न्यूज पेपर का नवल मे नवल ऑनलाइन तीन मेक वाट की कमी मेक अहन इबाट बुड़वा टेक्स्ट कॉपी कल मेकटे इतना मेकिंग वॉइस थिंक मे इधर मोखर ट्राई कल बल इधर आड़ मोखरी ओन पैराग्राफ ओन टाइप कर सेंड कर मेक सेंड कर वाट पे इग्लो अपडे वॉइस केवल तीन मे इधर वॉइस प्ले कर बला දැන්වට ඇහෙන වෙලාව සමහර විට ඉතින් මේ විදිහට ඔයගලන්ට ඒ වයි අවුප් එකේ වොයිස් එකක් එවලා දෙනවා. ඉතින් ඔයාලට ඒ විදිහට වොයිස් එකක් අරගෙන මොකක් හරි වීඩියෝ එකක් එඩිට් කරන්න දාන්න පුළුවන්. ක්ලිප් එක ඕනම දෙයකට තියාගන්න පුළුවන්. ඉතින් අපි බලමු ඊළඟ බොට් එක මොකක්ද කියලා. ඊළඟ බොට් එක තමයි ඕල් සේවර් බොට් කියන එක. මේ වගේ ටිප් එකක් අපිට YouTube එකේ ප්‍රොමෝට් කරන්න බෑ. වීඩියෝ ඩවුන්ලෝඩ් බොට් එකක්. ඉතින් මේ විදිහටම ඒක ගැන ඔයගලන්ට උඩින් පොඩ්ඩක් කියාගෙන යන්න මේ විදිහට ඕල් සේවර් බොට් කියලා ඔයාලට මෙතන සර්ච් එකක් දාගන්න පුළුවන්. ඔයගලන්ට පේන ඕල් සේවර් බොට් කියලා සර්ච් කරාට පස්සේ මේ උඩම එන ඕල් සේවර්ස් බොට් කියලා මම මෙන්න මේක ටච් කරගන්න. ටච් කරාට පස්සේ ඔයගලන්ට මෙතන කියනවා Instagram, YouTube, TikTok, Like, Pinterest, Facebook, Twitter මේ විතර ඔයාලට ඕනම platform එකක වීඩියෝ එකක් ඕනම දෙයක් මේකෙන් save කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕනම එක link එකක් මෙතනින් paste කරලා send කරාට පස්සේ ඔයාලට ඒක save කරගන්න ඕනේ. ඉතින් මට මේක practically කරලා පෙන්නන්න විදියක් නැහැ. මොකද මේක අපිට YouTube එකේ පෙන්නන්න බැහැ මේ වගේ දේවල් save කරන ඒවා. ඉතින් ඔයත් අනිවාර්යයෙන් මේකත් use කරලා බලන්න. අපි ඔයාලම ඊළඟ bot එක මොකද්ද කියලා. ඊළඟ තමයි එයාර් ට්‍රැක් එකේ ඉතින් ඔයා මොකක් හරි කොහේ හරි fly කරනවා නම් ඔයාට ඕනම flight එකක් අඩුවට හරියටම book කරගන්න පුළුවන් එයාර් ට්‍රැක් කියන bot එකේ ගොඩක් famous bot එකක්. ඔයාට මෙතන start කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයගලන්ට language එක select කරන්න පුළුවන් English කියලා. ඊට පස්සේ ඔයගලන්ට ඔයා select කරන country එක Australia නෝ නම් ඔයාට Australia select කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන flight deals වලට ගියාට පස්සේ ඔයාට පේනවා මේගොල්ලන්ගේ offers තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මේක try කරලා බලනවා කොහේ හරි fly කරනවා නම්. අපි බලමු එහෙනම් ඊළඟ bot එක මොකක්ද කියලා. ඉතින් ඊළඟ bot එකක් ටිකක් useful bot එකක්. ඉතින් ඔයාට මේක එලාම් app එකත් මේකට use කරන්න පුළුවන්. හැබැයි මේකත් පොඩ්ඩක් useful වෙයි ගොඩක් ගොඩක් තැන්වලදී. ඔයාට තියෙන මෙන්න මෙතන remind me කියලා සර්ච් එකක් දාන icon එක තියෙන එක. ඉතින් මෙන්න මේක touch කරගන්න. ඉතින් මෙන්න මේ මං කියන bot වල මේ icon තියෙන bot එකටම ආ යන්න ඕනේ නැහැ. ගොඩක් කාලවලදී මම මේ කියන bot වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට ඔයගලන්ට අලුත් bot තියෙන්න පුළුවන් remind me bot කියලා ගැහුවට පස්සේ bot 3ක් 4ක් එනවා. ඉතින් මේක වැඩ කරන්නේ නැත්නම් ඔයාලට ඒ තියෙන වෙන එකක් try කරලා බලන්න පුළුවන්. මේකම වැඩ කරන්න ඕනි කියලා එකක් නැහැ. මොකද මේ bot සමහර විට අවුරුද්දක් දෙකක් ගියාට පස්සේ මේ bot වැඩ කරන්නේ නැතු යනවා. ඉතින් අපි බලමු මේක කොහොමද use කරන්න කියලා. වාට පුළුවන් මෙන්න මෙතන start කියන එක touch කරගන්න. ඊට පස්සේ මේකලෝ කියනවා ඔයගලන්ට මේක රිමයින්ඩ් කරන්නලු මේකේ තියෙන ඔයගලන්ට වෙලාවක් සහ ඔයාට දැන් අද උදේ 7ට කොහේ හරි ලෙක්චර් එකට යන්න දිනවා නම් ඔයාට මතක් කරන්න ඕනේ ආදල් ලෙක්චර් එකට යන්න ඕනේ කියලා. ඔයගලන්ට මේ වෙලාවෙදි මතක් කරන්න ඕන නම් ඔයාට පුළුවන් මේ Telegram bot එකට කියන්න මට තව පැයකින් ලෙක්චර් එකක් තියෙනවා මට පොඩ්ඩක් මතක් කරන්න කියලා. ඉතින් ඔයාට ඒකට කරන්න දෙන්නේ මෙන්න මෙතන ටයිප් කරන්න දෙන්නේ මෙන්න මෙතන slash දාලා remind me කියලා ටයිප් කරා. ඊට පස්සේ ස්පේස් එකක් තිබ්බා මතක් කරන්න ඕනේ විනාඩි කීයකින්ද පැය කීයකින්ද. ඉතින් මේ විදිහටම දානවා. ඔයගලට දැන් මේක පෙන්වන්න ඕනේ නම් මිනිත්තුවකින් දානවා. මිනිත්තුවක් නම් 1 m කියලා තමයි දාන්න ඕනේ. 1 m කියලා දාන්න ඕනේ 1 minute කියලා දාලා
අයිමත් ස්පේස් එකක් තියලා මේක මොකක් කියලාද මතක් කරන්න ඕනේ. කියන්නේ මට දැන් ලෙක්චර් එකට යන්න තියෙන්නේ. මම ලෙක්චර් කියලා ටයිප් කරගෙන මෙතන සෙන්ඩ් කරගන්නවා. අපි බලමු අපිට විනාඩියකට පස්සේ මේගොල්ලෝ මතක් කරනවද කියලා. ඉතින් මේකේ තව මේගොල්ලෝ රිප්ලයි එකක් තිබුණා. ඕකේ විල් රිමයින්ඩ් යූ ඉන් 1 මිනිට් කියලා. අපිට මිනිත්තුවකට පස්සේ මෙයා මේක මතක් කරන්නම් කියලා අපි බලමු මිනිත්තුවක් ඉඳලා මෙයා අපිට මේක රිමයින්ඩ් කරනවද කියලා. දැන් වඩ පේනවා දැන් වෙලාව 10:14යි. අපි බලමු 10:15ට මේගොල්ලෝ අපිට මේක රිමයින්ඩ් කරනවද කියලා. හරි මම ඒ රිමයින්ඩ් එක ගෙනකම් මම ඊළඟ බොට් එකට යන්නම්. ඉතින් අපි බලමු ඊළඟ බොට් එක මොකක්ද කියලා. ඉතින් වඩ පේනවා අපිට මේ විදිහට රිමයින්ඩ් කියලා ආවා. රිමයින්ඩ් 4 කියලා මැසේජ් එකක් ආවා. වඩ පේනවා රිමයින්ඩ් කරා කියලා. ඉතින් වඩ පේනවා ගාන්ට මිනිත්තුවකට පස්සේ මෙයා අපිට ඒක මතක් කරනවා. දැන් මේක යන්න ඕනේ. දැන් මේ වැඩේ අපි කරන්න ඕනේ කියලා. ඉතින් වාට ඒකත් අනිවාර්යෙන්ම යූස් කරලා බලන්න පුළුවන්. ඉතින් ඊළඟ බොට් එක තමයි QR කෝඩ් කියන එක. මේ QR කෝඩ් කියලා ගැහුවට පස්සේ ගොඩක් බොට් වෙන. ඉතින් වාට මේකෙන් කැමති එකක් යූස් කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේකට මම QR කෝඩ් ඩිකෝඩර් කියන එක ගන්නම්. ඊට පස්සේ මෙතන ස්ටාර්ට් දෙන්න. ඊට පස්සේ මේකල කියනවා මෙතන ඔයගලන්ට ඕනම QR කෝඩ් එකක් එවන්න කියලා. මෙයා මේක ඩිකෝඩ් කරලා දෙන්නම් කියලා. ඉතින් මේ විදිහට මම මගේ QR කෝඩ් එක මගේ ෆෝන් එකේ තිබ්බා. ඉතින් මේ විදිහට මම මෙන්න මේ QR කෝඩ් එක තෝරගෙන මෙතනට සෙන්ඩ් කර ගන්නවා. ඉතින් ඔයාලට පේනවා මගේ මොකක් හරි පොතක තිබ්බ QR එකක්. ඉතින් ඔයාලට පේනවා මේ QR එකේ විස්තර හැම දෙයක්ම අපිට මේ විදිහට මේගොල්ලෝ අරගෙන දෙනවා. ඉතින් මේ විදිහට ඕනම QR එකක් ස්කෑන් කර ගන්න ඕන නම් Play Store එකෙන් QR කෝඩ් ස්කෑනර්ස් ඩවුන්ලෝඩ් කර ගන්න ඕනේ. Telegram එකෙන් මේකත් ස්කෑන් කර ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තව ගොඩක් බොට්ස් තියෙනවා. ඉතින් අපිට යූස් කරන්න පුළුවන්. ඉතින් මේකේ part 3 වීඩියෝ එකකුත් ඕන නම් ඔගොල්ලෝ අනිවාර්යයෙන්ම යටින් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න part 3 වීඩියෝ එකක් අරගෙන එන්න කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් වල ඉස්සරහට බලන්න කැමති නම් අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක ඔබන්නත් අමතක කරන්න එපා. ඉතින් අනිවාර්යයෙන්ම Pandatech Help කියන app එක පොඩ්ඩක් download කරලා බලන්න. මේකට තව add වෙන්න ඕන දේවල් මොනවාද? මේක තාම develop කරන ගමන් තියෙන. ඉතින් මේවට add වෙන්න ඕන දේවල් ඔයගලන්ට free අපි දෙනවා. මේකේ preset හැම දෙයක්ම අපි දෙනවා graphic designers වලට. එතකොට free data දෙනවා මාසෙකට පාරක්. මේ අපි Pandatech එකේ band ඔයගලන්ට දෙනවා. Pandatech එකේ t-shirt දෙනවා. ඉතින් මේ හැම දෙයක්ම ඔයගලන්ට free තමයි දෙන්නේ. අනිවාර්යයෙන් මේක try කරලා බලන්න. එහෙනම් අපි ඊළඟ video එකෙන් හම්බෙමු. Thank you. Video well water.